සුබ දවසක් ඉතින් යාළුවනේ ඔන්න අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා YouTube කොත්තුව අපේ YouTube channel එකට. ඉතින් තාමත් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන subscribe button එක press කරලා ඊට පැත්තෙන් bell icon එක click කරලා දැම්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට අන්තර්ජාලයේ මුදල් උපයන විදි ගැන දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති මම කලින් මෙන්න මේ site එකේ වීඩියෝ එකක් ගෙනවා excoin එහෙම නැත්නම් dogecoin ads කියලා site එකක් ගෙනවා. ඒ site එකේ වීඩියෝ එක බලනවා ඔයාලා දන්නේ නැති වීඩියෝ එක තාම බලපු නැති කෙනෙක් ඉන්නවනම් පල්ලා description එකේ වීඩියෝ එකේ link එක තියෙනවා ගිහිල්ලා බලන්න. ඒ වගේම site එකේ link එක තියෙනවා. site එක හොඳ නම් කැමති නම් ඔයාලට පුළුවන් පල්ලා description එකේ තියෙන link එක click කරලා site එකත් එක්ක එකතු වෙන්න. superior payment කරන site එකක් මම අද ගෙනාවේ මේ site එකේ withdrawal video එකක්. ඒ කියන්නේ ඔයාලට තවත් site එක ගැන trusted කරන්න තමයි මේ හදන්නේ. ඉතින් මගේ දැන් dogecoin 200ක් තියෙනවා. මගේ තමයි commission විදිහට මට dogecoin 10ක් ඇවිදින. ඒ කියන්නේ referrals ලගේ income එකේදී මට dogecoin 10ක් ඇවිදිනවා. මම ඉතින් මේ commission එකත් main balance එකට add කරලා ඔක්කොම ටික එකපාර withdrawal එකක් දාන්න හදන්නේ. මම ඒ main balance එකට add කරන විදිහට ඔයාලට පෙන්නන්න. මුලින් අපි මේ transfer එකට යන් අර commission එක main balance එකට හරව ගන්න. transfer එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා commission කියලා. main balance commission කියලා දෙක දෙනවා. අපි ඒක commission main balance තමයි එන්නේ. අපි commission එක දාගෙන ඊට පස්සේ මෙතන මේක main balance එකයි purchase එකයි තියෙනවා. අපිට main balance එකට ගන්න නිසා purchase නෙමෙයි main balance එකට ගන්න නිසා මෙතන main balance දාන්න. දාලා ඉවරලා මෙතන දැන් ඔයාගේ dogecoin 10න් තියෙන්නේ. මෙතන ඔයාලා මේක 10ක් කරගන්න. dogecoin 10කද 10ක් දාගෙන ඊට පස්සේ මෙන්න මේ transfer දෙන්න. transfer දුන්නාට පස්සේ your money has been successfully transfer කියලා වෙන්න ඕන. තව ටිකකින් කෙලින්ම dashboard එක redirect වෙයි. හරි දැන් ඔයාලට පේන්නේ dogecoin 9.3ක් add වෙලා තියෙනවා. මෙතන commission එක අඩු වෙලා තියෙනවා. පොඩි ගාණක් මේ අඩු වෙලා තියෙන කියන්නේ ඒක මොකක් හරි යාලේ fees එකක් විතර කපාගෙන තියෙන පොඩි ගාණක්. හරි එහෙනම් අපි withdrawal එකක් දාලා බලමු. එනවද කියලා කොච්චර ලාක එනවද කියලා. ඉතින් withdrawal එක දාන්නම් කලින් වගේ මෙන්න මේ money එකට ක්ලික් කරා. මෙතන පල්ලෙහා තියෙනවා transfer එකට පල්ලෙහා තියෙනවා withdrawal කියලා. අන්නේ withdrawal එක ක්ලික් කරන්න. withdrawal එක ක්ලික් කරලා මෙතන wallet address එක මම දාගෙන තින්නේ wallet address දාන විදිය ඒ තැන් මම කලින් වීඩියෝ එකේ පෙන්නලා තිනවා. ඔයාලා බැලුවේ නැත්නම් ගිහිල්ලා බලන්න. දැන් මෙතන මගේ main balance 209ක් තියෙන dogecoin minimum withdrawal එක dogecoin 100ෙන් ගන්න පුළුවන් ඔයාලට. dogecoin 100ක එක minimum withdrawal එක ගන්න පුළුවන්. උපරිමේ dogecoin 29889ක්. මෙතන පෙන්නන්නේ එහෙමයි. fees එක විදියට 100ට 3ක් කපනවා. හරි. ඉතින් දැන් මම dogecoin amount එක දාගන්න මෙතන 209යි. මේ 3 අයින් කරා. 3 නැතුව මම 209 විතර දාගන්න dogecoin 209යි. ඊට පස්සේ මෙතන අහනවා pin එක. ඔයාලා account එක හදනකොට ඔයාලා මම කලින් වීඩියෝ එක පළවෙනි වීඩියෝ එක බලලා නැත්නම් අනිවාර්යෙන් බලන්න ඕනේ. මොකද මේ pin එකක් account එක හදනකොට ඕනි. ඒ කියන්නේ ඔක්කොම විස්තර මම මේ වීඩියෝ එකේ කියලා තියෙනවා. ඔයාලා මුලින් account එක හදනකොට මම කිව්වා ඔයාලට පොඩි pin එකක් දාගන්න ඕනේ. මේ pin එක දාගන්න කියලා ඒක withdrawal එකට වටිනවා කියලා. අන්නේ pin එක මෙතන ගහගන්න. ගහලා withdrawal click කරන්න ඉතිර කරන් තියෙන්නේ. මම දැන් pin එක ගහලා withdrawal එක දීලා බලන්න. ඊට පස්සේ මේ විදිහට wallet address එක දාලා මෙතන අහනවා withdrawal එක confirm කරන්න කියලා. එතකොට මෙන්න මෙතන ඔයාලා confirm දෙන්න. confirm දුන්නට පස්සේ මෙතන කියන payout has been processed successful manually payout of 202.73ක්. ඒ dogecoin 202.73ක් request කරලා තිනවා payout fees එක විදිහට dogecoin 6.2ක්. ඒ කියන්නේ 100ට 3ක් කපනෝනේ. එතකොට මේ 209 කියන්නේ dogecoin 6.27ක් fees එක විදිහට කපනවා. කපලා එතකොට අපිට 202ක් හම්බ වෙනවා. අපි දැන් ගිහිල්ලා බලමු කොච්චර ලාගම withdrawal එක එනවද කියලා. මෙතන balance එකෙන් අඩු වෙලා තියෙනවා. ඔයාලට පේනද මෙතන අර මම ඉතුරු කරපු 3 හැරෙන්න අනිත් ටික ඔක්කොම අඩු වෙලා තියෙනවා. මෙතන payout කියලා තියෙනවා. fuset pay එකට ගිහිල්ලා බලමු. එයිදෝ කියලා. මම දැන් පොඩි refresh පාරක් දාගන්න. මේ කියලා තියෙනවා පට ගාලා එනවා කියලා. හොඳයි දයලු ඔන්න මම dogecoin ads එකේ දාපු withdrawal එක මට ආවා. මම ඔයාලට පෙන්නන්න මගේ fuset pay එකට ගිහිල්ලා ඊට කලින් මම පෙන්නන මගේ site එකෙන් ආපු withdrawal එක මෙතන new payout arrival in your wallet කියලා මෙන්න dogecoin ads excoin කියලා මෙන්න ඇවිල්ලා තියෙනවා. you have just sent a payment of කියලා dogecoin 202ක එක process උනායි කියලා තියෙනවා. ඉතින් මම fuset pay එකට ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට. මේ තියෙන යාළුවෝ මගේ fuset pay account එක මේ තියෙන්නේ. මෙන්න
මේ තියෙන්නේ ඔන්න බලන්න ඩෝකෝයින් 202ක් මට ඇවිල්ලා තිනවා. බැලන්ස් එක ඇඩ් වෙලා තිනවා ෆියුසර් පේ එකට ඩෝකෝයින් 202ක් තියෙනවා දැන් මගේ බැලන්ස් එක. ඉතින් යාළුවනේ සල්ලි ගෙවනවා සුපිරිම සයිට් එකක් මම ඔයාලට කිව්වා වගේම හොඳටම පේමන්ට් කරන සයිට් එකක්. පොඩ්ඩක් විත්ඩ්‍රෝල් එක පරක්කු වුණා මොකද මේ දවස්වල මේ ලෝකේ හැම රටකම වගේ මේ කොරෝනා වෛරස් එකත් එක්ක ලොකු බලපෑමක් තියෙන නිසා මේ ඊවනි කම්පැනිසුත් ගොඩාක් ටික සල්ලි ගෙවන්න ටික ප්‍රමාද වෙනවා. ඒ නිසා තමයි පොඩ්ඩක් ප්‍රමාද වෙන දවස් 5ක් වගේ ගියා මට සල්ලි එන්න. කොහොමවත් නැත්තම් නෝමල් දවසක් නම් එච්චර යන්නේ උපරිම දවසක් වගේ තමයි යන්නේ විත්ඩ්‍රෝල් එකක් එන්න. හරි ඉතින් කොහොමද මම පේමන්ට් එකත් ප්‍රූෆ් කරලා ලයිව් විත්ඩ්‍රෝල් එකත් එක්ක. ඉතින් ඔයාලට පුළුවන් පටන් ගන්න බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ සයිට් එකේ link එක තියෙනවා ගිහලා පටන් ගන්න. එන යාළුවනේ ඒ වගේම තව පොඩ්ඩක් මතක ගන්න තාම channel එක subscribe කරලා නැත්නම් ඒවා subscribe කරලා bell icon එක click කරලා මාත් එක්ක එකතු වෙන්න. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.